Hello everyone. අද දවසේ මම ඔබට එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී භාවිත කරන prepositions නොයසේනම් නිපාත පද පහක් කියලා දෙන්න තමයි මේ සූදානම් වන්නේ. ඒ තමයි about, around, by, into සහ over කියන නිපාත පද පහ. අපි මේ නිපාත පදවල තේරුම් සහ අපි උදාහරණ වාක්‍ය කිහිපයක් අරගෙන මේ නිපාත පදය ගැන හොඳින් ඉගෙන ගමු. පළවෙනි preposition එක තමයි about. about තියෙනවා සිංහල තේරුම් කිහිපයක්. ඒ තමයි ගැන, විතර, පමණ සහ පිළිබඳ කියන තේරුම මේ about තුල ගැබ් වෙලා තියෙනවා. බලන්න මෙන්න මේ වාක්‍ය ටික. මෙන්න මේ වාක්‍ය හතර බලන්න. පළවෙනි වාක්‍ය I know about her. I know about her. එතන about ගේ තේරුම මොකද්ද? මම දන්නවා ඇය ගැන. ඇය පිළිබඳ කියන අදහස. I know about her. මම දන්නවා ඇය ගැන. බලන්න දෙවෙනි උදාහරණේ I don't like to talk about it. I don't like to talk about it. මම ඒ ගැන කතා කරන්න කැමති නැහැ. About it කියන්නේ ඒ ගැන කියන එක. හොඳයි. ඊගා වාක්‍ය බලන්න. We walked about 5 kilometers. We walked about 5 kilometers. අපි කිලෝමීටර් 5ක් පමණ ඇවිදගෙන ගියා. walk කියන්නේ ඇවිදිනවා. walked කියන්නේ එහි අතීත කාල ස්වරූපය ඇවිදගෙන ගියා. අපි කිලෝමීටර් 5ක් විතර 5ක් පමණ ඇවිදගෙන ගියා කියන එක තමයි ඒ වාක්‍යයේ තේරුම. අන්තිම උදාහරණ වාක්‍ය තමයි අපි නිතරම භාවිත කරන වාක්‍යයක්. What do you think about it? ඔයා මොකද ඒ ගැන හිතන්නේ? එහෙම නැත්නම් මොනවද ඔයා ඒ ගැන හිතන්නේ? What do you think about it? About it කියන්නේ මෙතනදීත් ඒ ගැන කියන අදහස. හොඳයි. අපි ඊළඟට යමු around කියන preposition එකේ සිංහල තේරුම් දෙක සහ උදාහරණ වාක්‍ය බලන්න. around කියනවා අපි වටේට කියන්න. ඔබ දන්න තේරුමක් තමයි around තුල ගැබ් වෙලා තියෙන වටේට කියන තේරුම. තව තේරුමක් තිය around ගේ විතර කියන තේරුම. හොඳින් මතක තියාගන්න around ගේ තේරුම් දෙක වටේට ඒ වගේම විතර. හොඳයි. අපි උදාහරණ වාක්‍ය ටික බලමු. He ran around the house. He ran ඔහු දිව්වා around the house ගෙදර වටේට නැත්නම් නිවස වටේට. ඔහු නිවස වටේට දිව්වා. He ran around the house. හොඳයි. දෙවනි උදාහරණ වාක්‍ය. I will come around 4:30. I will come around 4:30. මම 4:30ට විතර එන්නම්. දැන් 4:30ට කිව්වොත් at 4:30. 4:30ට විතර කියනකොට අපි ගන්නේ around 4:30. හොඳින් මතක තියාගන්න I will come around 4:30. මම 4:30ට විතර එන්නම්. හොඳයි. ඊගාව එක්සැම්පල් එක තමයි we sat around the table. sit ගේ past tense ස්වරූපේ තමයි sat. we sat අපි වාඩි වුණා around the table මේසය වටේට. around the table මේසය වටේට. හොඳයි. fourth example එක තමයි I have travelled around the world. I have travelled කියන්නේ මම travel කරලා තියනවා ගමන් කරලා තියනවා around the world ලෝකය වටේට. I have travelled around the world මම ලෝකෙ වටේට ගමන් කරලා තියනවා. හොඳයි. අපි ඊගව preposition එකට යමු. ඒ තමයි by කියන preposition එක. by තුල ගැබ් වෙලා තියෙනවා සිංහල තේරුම් පහක්. ඔබ හොඳින් මතක තියාගන්න ඒවා තමයි විසින්, පැත්තෙන්, ළඟ, වන විට, යෙන් කියන තේරුම් පහ. විසින්, පැත්තෙන්, ළඟ, වන විට, යෙන්. හොඳින් මතක තියාගන්න. හොඳයි. අපි යමු උදාහරණ වාක්‍ය ටිකට. I go to work by bus. I go to work මම වැඩට යන්නේ by bus. බසයෙන්. by bus කියන්නේ බසයෙන්. මෙතන by ගේ තේරුම යෙන් කියන තේරුම. second example එකට යමු අපි. Come and sit by me. Come and sit by me. මොකද්ද මෙතන by ගේ සිංහල තේරුම? ඔබ කල්පනා කරන්න. Come and sit by me. ඇවිල්ලා මල් ළඟ වාඩි වෙන්න. ඇවිල්ලා මා ළඟ වාඩි වෙන්න.
මෙතන බයිගේ තේරුම ළඟ කියන එක. by me මා ළඟ. ඊගාව එක්සාම්පල් එක I sent it by post. I sent මම යැව්වා it කියන්නේ ඒක by post කියන්නේ තැපෑලෙන්. මම ඒක යැව්වේ තැපෑලෙන්. I sent it by post. හොඳයි. ඊළඟ එක්සාම්පල් එක බලන්න. The Sigiriya was built by King Kashyapa. The Sigiriya was built by King Kashyapa. සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා විසින්. by King Kashyapa කියන්නේ කාශ්‍යප රජතුමා විසින්. මෙතන byගේ තේරුම විසින් කියන එක. අවසාන එක්සාම්පල් එක. ඒ තමයි they will have finished it by 4:30. They will have finished it. ඔවුන් එය අවසන් කරලා තියේවි by 4:30 4:30 වන විට. මෙතන byගේ තේරුම වන විට කියන එක. by 4:30 4:30 වන විට. මම හිතනවා ඔබට byගේ තේරුම් ටික හොඳින් මනසට යන්න ඇති කියලා. හොඳයි අපි ඊළඟට යමු into කියන preposition එකේ වාක්‍ය ටික බලන්න. into කියනවා අපි තුලට කියන්න. නොයසේනම් ඇතුළට කියන්න. right. පළවෙනි වාක්‍ය තමයි she went into the room. She went ඇය ගියා into the room කාමරය ඇතුළට. කාමරය තුලට. ඇය කාමරය තුලට ගියා. She went into the room. හොඳයි. ඊගාව එක්සාම්පල් එක බලන්න. Put it into the box. Put it into the box. ඒක පෙට්ටිය තුලට දාන්න. Put it කියන්නේ දාන්න. Into the box පෙට්ටිය තුලට. පෙට්ටිය ඇතුලට කියන එක තමයි ඒකෙන් අදහස් කරන්නේ. Put it into the box. right. ඊගාව sentence එක තමයි can you translate this into English? Can you translate? ඔයාට පරිවර්තනය කරන්න පුළුවන්ද? this කියන්නේ මෙය into English ඉංග්‍රීසි භාෂාවට. Can you translate this into English? ඔයාට මෙය ඉංග්‍රීසි භාෂාවට පරිවර්තනය කරන්න පුළුවන්ද? ඔබ හොඳින් මතක තියාගන්න into කියන්නේ තනි වචනයක්. මම දැකලා තියෙනවා බොහෝ අය into කියලා ඈඩ් කරලා ලියනවා. මෙය එකටම ලියන්න this is a single word. right. තනි වචනයක් තමයි into කියන්නේ. ඊගාව එක අවසාන වාක්‍ය the garage has been converted into a room. The garage ගරාජය has been converted. convert කරනවා කියන්නේ හරවනවා කියන්නේ අපි convert කරනවා. ගරාජය හරවලා තියනවා into a room කාමරයක් බවට. දැන් ගෙවල් වල එහෙම කරනවනේ නේද? ගරාජ් එක ගෙටම එකතු කරනවා. කොටසක් වශයෙන් සමහර අය living room එකට එකතු කරනවා. සාලයට එකතු කරනවා ගරාජ් එක ටිකක් ගෙදර ලොකු කරලා නේද? අන්න ඒ වගේ අදහසක් කියනකොට මේ into භාවිත කරනවා. The garage has been converted into a room. right. අවසාන preposition එක තමයි over කියන preposition එක. over කියනවා අපි ඉහලින් කියන්න. ඒ වගේම උඩින් කියන්න සහ වඩා කියන්නත් අපි over භාවිත කරනවා. බලන්න පළවෙනි sentence එක මේ example එක බලන්න. The dog jumped over the fence. The dog jumped කියන්නේ බල්ලා පැන්නා. jump කියන්නේ පයින්නවනේ. jumped පැන්නා over the fence. fence කියන්නේ වැට. over the fence කියන්නේ වැටට උඩින්. බල්ලා වැටට උඩින් පැන්නා. The dog jumped over the fence. පූසා වැටට උඩින් පැන්නා කියලා කොහොමද කියන්නේ? The cat jumped over the fence. කොල්ලා වැටට උඩින් පැන්නා. The boy jumped over the fence. වැටට උඩින් over the fence. right. අපි යමු ඊගාව sentence එකට. There is a lamp over the table. There is a lamp. ලාම්පුවක් තියනවා. over the table මේසයට ඉහලින්. මේසයට උඩින්. මේසයට උඩින් ලාම්පුවක් තියනවා. There is a lamp over the table. on the table නෙවෙයි. on the table කියන්නේ මේසය උඩ කියන්නනේ. over the table කියන්නේ මේසයට උඩින් ඉහලින් කියන්න. right. අපි ඊගා වාක්‍ය බලමු. The thief jumped over the wall. The thief කියන්නේ හොරා. jumped කියන්නේ පැන්නා.
over the wall කියන්නේ දැන් ඔබ දන්නවා සිංහල තේරුම. wall කියන්නේ බිත්තිය, over the wall කියන්නේ බිත්තියට උඩින්. හොරා බිත්තියට උඩින් පැන්නා. The thief jumped over the wall. right. අවසාන වාක්‍ය තමයි I have read over 1,000 books. I have read මම කියවලා තියනවා over 1,000 books. පොත් 1000කට වැඩිය. මම පොත් 1000කට වැඩිය කියවලා තියනවා. මෙතන over කියන්නේ වඩා කියන තේරුම. වඩා කියන අදහස ගන්න තමයි මෙතන over භාවිත කරලා තියෙන්නේ. I have read over 1,000 books. මම පොත් 1000කට වඩා කියවලා තියනවා. right. එහෙනම් මේ prepositions 5 හොඳින් අවබෝධ කරගන්න මම ඉදිරි පාඩමකින් තවත් prepositions කීපයක් ඔබට ඉතාම සරලව උදාහරණ සහිතව උගන්වන්නම්. හොඳයි එහෙනම් ගිහින් එන්නම්. Have a nice day. Bye.